කොහොමද ආයුබෝවන්? හොඳින් ඉන්නවා. හරි. හරි. අපේ නිවස එහෙම නැත්නම් ඔෆිස් එක එහෙම නැත්නම් හෝටලයක් කියලා කියමුකෝ. මේ කොතනක වුණත් අපිට ජීවත් වෙන්න ආස හිතෙන්නේ ඒක ලස්සනට තියෙනකොට, ප්‍රියමනාපව තියෙනකොට. ඉතින් අන්න එහෙම පරිසරයක් ඒ තැන්වල නිර්මාණය කරන ඊට අවශ්‍ය කරන වටපිටාව සකස් කරන ගෲප් එකක් තමයි ඇලුටෙක් ගෲප් එක කියලා කියන්නේ. ඉතින් ඒ යටතේ ක්‍රියාත්මක වන SBK Outdoor Furniture ආයතනයට මේ වෙලාවේ මං ඇවිල්ලා ඉන්නවා. තාමත් වැඩ කටයුතු ක්‍රියාත්මක කරලා තියෙනවා මං එන වෙලාවේ වැඩ පටන් අරගෙන. මේ වෙලාවේ මාත් එක්ක ඉන්නවා එහි මෙහෙයුම් අධ්‍යක්ෂ අශාන් පියමන්ත මහත්මයා. අශාන් මහත්මයා, ට්‍රෙන්ඩ් එකක් හදන්න අපේ රටේ අවුට්ඩෝර් ෆර්නිචර් කියන මේ ආර්ට් එකේ මේ සංස්කෘතියේ ට්‍රෙන්ඩ් එකක් හදන්න SBK ආයතනය සමත් වෙනවා. මොකක්ද මේක ඇතුලේ තිබ්බ රහස? මම මුලින්ම දැනගන්න කැමතියි ඒක. අපි බැලුවා මේ අපි කන්න බොන්න හොටෙල් එකකට ගියාට පස්සේ හැම වෙලේම මේන්ටේන්. ෆර්නිචර් වල මේන්ටේන්. අපි බැලුවා මේකට මොකද්ද කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ මාකට් එකේ හොයලා බැලුවාම මේ තිබ්බ පිට රටවල් වල එහෙම අවුට්ඩෝර් ෆර්නිචර් කියලා කන්සෙප්ට් එකක්. ඒතර ලංකාවේ ලොකුවට ඒක ඇවිල්ලා තිබ්බේ නෑ. ඊට පස්සේ අපි බැලුවා අපිටත් කරන්න පුළුවන් කියලා මොකද අපි ඔක්කොම ඇලුමිනියම් ෆීල්ඩ් එකේ ඉන්නේ. සම්පූර්ණ අපේ ගෲප් එකම. ඊට පස්සේ අපි බලද්දී අපිට තේරුණා මේ ඉස්සරහට හොඳ ට්‍රෙන්ඩ් එකක් එන එකක් කියලා. අපි දැන් අවුරුදු 10කට කිට්ටු වෙන්න කලින් තමයි වැඩේ පටන් ගත්තේ. ඊට පස්සේ වැඩේ කරගෙන යද්දී වැඩේ සාර්ථකයි. අද වෙනකොට මේ ලංකාවේ හොඳ නමක් හදාගෙන තියෙනවා SBK outdoor furniture ආයතනය. දැන් ආයතනයක් වැඩිපුරම ෆෝකස් කරන ගුණාංගයක් තියෙනවනේ තමන්ගේ ආයතනයේ අවුට්පුට් එක යම් නිෂ්පාදනයක් දෙනකොට ඔබේ ආයතනය SBK ආයතනය වැඩිපුරම ෆෝකස් කරන්නේ මොකක් ගැනද? අපි 100%ක් බලන්නේ ක්වොලිටි එක. ක්වොලිටි එක. ක්වොලිටි එක නැති බඩුවක් කිසිම හේතුවකින් අපි අපේ ෆැක්ටරියෙන් එළියට යවන්නේ නෑ. දැන් ඔබේ ක්වොලිටි එකට ඒ ඔබ ආරක්ෂා කරන තත්වයට වෙළඳ පොළේ ඉල්ලුම කොහොමද ඔවුන්ගේ ප්‍රතිචාර කොහොමද මේවා ගන්න පාරිභෝගිකයන්ගේ? අපෙන් එකපාරක් කස්ටමර් කෙනෙක් බඩු ගත්තොත් එයා රෙකමන්ඩ් කරනවා. අපේ ගොඩක් මාකටිං වලින් ගිහිල්ලා දෙන්නේ මවුත් මාකටිං. කියන්නේ එක එක්කෙනා කටින් කියලා තමයි අපේ නම හැදිලා තියෙන්නේ. ඒ කියන්නේ අවුට්ඩෝර් ෆර්නිචර් ගන්නවා නම් SBK ම යන්න. මෙහෙම නමක් හැදිලා තියෙන්නේ. නිවසට, ඔෆිස් එකට, එතකොට හෝටල් වලට මේ හැම තැනටම මොනවද SBK ආයතනයෙන් දෙන නිෂ්පාදන? සම්පූර්ණයෙන්ම අපි ඩයිනින් සෙට් යන්න පුළුවන්, සෝෆා, කොෆි සෙට්, ඊට පස්සේ ටවල් රැක්, රීසයිකල් වලට අපි යන බින්, ඊට ට්‍රෑෂ් බොක්ස් ඕන එකක් කරන්න පුළුවන්. මොකක් හරි ඩිසයින් එකක් දීලා අපිට මේක කරලා දෙන්න කිව්වොත් අපි ඒ විදිහටම ඒක හදලා දෙනවා. ඒ කියන්නේ කෙනෙක්ට කැමති විදිහට කස්ටමයිස් කරගන්න ඕනකමක් තියෙනොත් ඒක හදලා දෙන්න පුළුවන්. අපි වැඩියෙන්ම කරන්නේ කස්ටමයිස් කරන එක තමයි. ඒ කියන්නේ තමන්ගේ ඔෆිස් එකට, තමන්ගේ හෝටලයට, තමන්ගේ ගෙදරට අවශ්‍ය කරන විදිහට ඔවුන්ගේ සිහින නිවහනක් වෙනුවෙන්, සිහින ඔෆිස් එකක් වෙනුවෙන් මේ අවශ්‍ය කරන සියලු දේ දෙනවා. අනිවාර්යයෙන්.